සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔය Adobe Premiere Pro වලින් වීඩියෝ එඩිට් කරන කෙනෙක් නම් ඔයාට ගොඩක් වැදගත් වෙන ප්ලගින් එකක් ගැන. පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඔයාට මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන ප්ලගින් එක තමයි Premiere Composer. ඉතින් මේ සයිට් එකට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා download for Windows කියලා. ඒ වගේම Mac OS වලට මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ download for Windows කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේ වගේ setup එකක් එනවා. ඊට පස්සේ download කරලා ගියාට පස්සේ අපි download කරලා setup එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට ලේසියෙන් install කරගන්න පුළුවන්. double click කරලා ඉතින් ඔයාලට file එක install වෙන්න ඕනේ. location එක select කරන්න පුළුවන් මෙතන. ඊපස්සේ next දෙන්න පුළුවන්. ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. වීඩියෝ මම ෆිනිෂ් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් එනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන next දෙන්න පුළුවන්. ඉතින් මේක ඔයා use කරනවා නම් ඔයාලට email එකක් දෙන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට අලුත් account එකක් හදාන්න මෙන්න මෙතන create new account කියන එක click කරන්න පුළුවන්. එතකොට ඔයාගේ browser එකෙන් එයාලගේ website එකට යනවා. ඉතින් මෙතන ඔයාගේ email එක සහ ඔයාලට password එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන පල්ලෙහා ෆොටෝ දෙකට ටික් එක දාලා මෙන්න මේ විදිහට account එකක් create කරගන්න පුළුවන්. ඊට පස්සේ browser එක close කරලා අපි දීපු email එක සහ password එක දීලා මෙන්න මේකට login වෙන්න තියෙන්නේ. ඉතින් මෙයාලගේ free version එකේ මෙන්න මේ option ටික දැන් බලා ගන්න පුළුවන්. animation composer plugin, Premiere Pro plugin, ඒ වගේම ඇසෙන් තියෙනවා 1000කට වඩා. ඉතින් ඔයාලට ගෙවලා ගන්නවා නම් මේ විදිහට subscription ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකදී ඔයාලට මේක use කරන්න පුළුවන් After Effects වලට ගෙන Premiere Pro වලට. මම මේ Premiere Pro එක select කරනවා. ඉතින් ඔයාලට මේක free පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මෙතන පල්ලෙහා තියෙන starter pack කියන pack එක. ඔයාලට මෙන්න මෙතන install කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක close කරගෙන Premiere Pro open කරලා බලන්න පුළුවන් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. කලින් කරපු project එකක් open කරගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් අපි project එකේ මෙතන window වලට ගියාම මෙතන extension යටතේ වල Premiere Composer කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් click කළාම මෙන්න මේ විදිහට window එකක් open වෙනවා. අපිට starter pack එක යටතේ අපිට free use කරන්න පුළුවන් assets ගොඩක් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මේකේ third transition ඒ වගේම graphics, sound effects මේ වගේ දේවල් වලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකට transition එකක් add කරලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ වීඩියෝ දෙක මැදට මේ විදිහට transition එකක් add කරගන්න මම ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට double click කරන්න. එතකොට අපේ project එකට අදාළ transition එක add වෙනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒකට අදාළ sound effect එකක් මේ විදිහට පල්ලෙහින් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන ප්ලගින් එක. ඔයාගේ වීඩියෝ එක ගොඩක් ලස්සනට මේක තියෙන assets පාවිච්චි කරලා ඔයාලට හදා ගන්න පුළුවන්. ඒ වගේම මේකට අදාළ graphic වල settings වලට මෙන්න මෙතන essential graphic යටතේ බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට customize කරගන්න පුළුවන්. වීඩියෝ එඩිටින් කරන ඔයාට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට share කරලා ඒ අයව දැනුවත් කරන්න. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බ වෙමු.